මේ මොකද මේ? පලයන් පලයන් ණයට බඩු දෙන්නේ නෑ. මේක හැමදාම කරන්න බෑ ගුණපාල. දැන් උඹලටම ණය දීලා ණය පොතත් පිරිලා තියෙන්නේ. උඹලා ඔහොම ණය කෑවහම අපි මේ කඩ කෙරුවාව කරන් යන්නේ කොහොමද බං? අනේ කුසුමෝ, අදට විතරක් මට බඩු ටිකක් දීපන්. අදට විතරක්, අදට විතරක් තමයි. උඹලා කවදත් ඉල්ලන්නේ අදට විතරක්නේ. ඇයි උඹලට හෙට නිදහනේ පහළ වෙනවද? කාසි අරන් වරෙන් බඩු ඕනෑ නම් මෙතන අනිත් ඇවුන්ට පාඩු කරන්න නැතුව පලයන් පලයන්. හිඟන පවුල ණය කකා ජීවත් වෙනවා. බලන්ට ඕනේ පාරකදි දැක්කොත් හැබැයි මුන්ගේ තියෙන ආඩම්බරකම. මොනා කරන්නද? අදටත් ඔය කැඳ වතුර ටිකක් බීලා ජීවත් වෙනවා. අද දවල්ටත් කෙල්ලට බත් ටිකක් කන්න දෙන්න හාල් ඇටයක්වත් ගෙදර නෑ ගුණේ. ඊයේ රෑ ඉඳන් කෙල්ල බත් ඩිංගිත්තක් කාලා නෑ. අපට නැතුවට මොකෝ ඒ කිව බඩගින්නේ අරින්න පුළුවන් ඈ. මම කුසුමගේ කඩේට ගියා සෝමා. හාල් ටිකක් ණයට ඉල්ලගන්න. ඒ ගෑණි මුළු කඩේටම ඇහෙන්න මට බැන්නා.